ඔසප් චක්‍රයේදී ඇත්තටම වේදනාවක් නැති කෙනෙක් නැති තරම් තද බල ඉවසිය නොහැකි වේදනාවක් තියෙනවා නම් ඒ අසාමාන්‍ය. වාතය විසින් ඒ යෝනි මාර්ගෙන් එළියට බැහැරට පමුණුවන්නට අවශ්‍ය රුධිරය පැලෝපියන නාල දෙක දිගේ ඩිම්බ කෝෂ දක්වා ගෙනියන්නට පෙළඹෙනවා. දරුණුම රෝගී තත්ත්වය ගත්තොත් එන්ඩෝමෙට්‍රියෝසිස් කියන රෝගී තත්ත්වය. ඒ රෝගී තත්ත්වයේ යටි උදරයේ රුධිරය එකතු වෙලා ඒ රුධිරය එකතු වීම මගින් ලොකු වේදනාවක් ඇති කරනවා. එන්ඩෝමෙට්‍රියෝසිස් තියෙන කාන්තාවන්ට ඒ රුධිරය පිටවන දිනවලදී බඩට බුරුලටත් පිට වෙනවා. ඒක හේතු වෙනොත් ඔවුන් වැසිකිළියේ නිතරම සිටිනවා. ඩාර්ක් චොක්ලට් ගත්තොත් එහෙම 70%කට වැඩිය කොකෝවා තියෙන දෙයක් නම් ඒ චොක්ලට් කෑලි දෙකක් හෝ තුනක් ගත්තොත් එතනින් පුළුවන් වෙනවා සෙරටොනින් නිදහස් කිරීමට හැකියාව. ඒ වගේම චොක්ලට් වල මැග්නීසියම් සහ යකඩ අඩංගු වෙනවා. ඒ වගේම පුළුවන් වෙනවා ගර්භාෂය සංකෝචනය කරලා ලේ කැටි කැටි යන එක ටිකක් අඩු කරන්න.